තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මෛත්‍රී භාවනාව ප්‍රායෝගිකව සිදු කරන්නේ කොයි ආකාරයෙන්ද කියන මෙන්න මේ කරුණ තමයි අද ධර්ම දේශනාවට මාතෘකාව වන්නේ. මෛත්‍රී භාවනාව ක්‍රමානුකූල වැඩපිළිවෙලකින් ආරම්භ කොට ක්‍රමානුකූලව නියැලිය යුතු දෙයක්. ඕනාට එපාවට පිළිවෙලක් නැතිව සිදු කරලා මෛත්‍රී භාවනාවෙන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේ දේශනාව තුළින් ඒ කරුණ තමයි පැහැදිලි කරන්න මා අපේක්ෂා කරන්නේ. පින්වතුනි, ජීවිතය කියලා කියන්නේ නොයෙක් අභියෝග ඒ වගේම බාධක පිරිච්ච දෙයක්. මේ මුළු ජීවිතේ පුරාම සිද්ධ කරන්නේ අභියෝගවලට මුහුණ දෙන එක තමයි. මේ සත්වයාට පොදුවේ තිබෙන ප්‍රධානම අභියෝගය තමයි සසරේ කරන ලද බල සම්පන්න අකුසල් කර්ම තමන් පසුපස පැමිණීම. දැන් මේ ගත කරන ජීවිතය තුළ බොහොම ඊටාම නිවැරදි ජීවිතයක් ගත කරත් පෙර ජීවිතවල අපි කරන ලද අකුසල් බොහෝම ප්‍රමාණයක් තියෙනවා තාම විපාක දීලා නැති. කරත්ත රෝදයක් කරත්තය ඇදගෙන යන ගවයාත් එක්කම කැරකි කැරකි ඉදිරියට යනවා වගේ අපි සසරේ කරන ලද අකුසල් කර්ම අපිත් සමගම විපාක දෙමින් ඉදිරියට ගමන් කරනවා. ඒ ඔස්සේ අපිට නොයේක අභියෝග ජීවිතේට එනවා. ඒ විතරක් නෙවෙයි. තවත් අමනුෂ්‍ය කරදර, සතුරු කරදර, රෝග පීඩා ආදී ගොඩාක් අභියෝග අපේ ජීවිතේට තියෙනවා. ඒ අතර අපි කිහිපයක් කතා කළොත් රෝග පීඩාවක් වැළඳුනහම ඖෂධ සහ ඒ ආශ්‍රිත සෞඛ්‍ය පුරුදු අනුගමනය කරලා අපි රෝග පීඩා සුවපත් කරගන්නවා. ඒ වගේම සමහර විට අමනුෂ්‍ය කරදරයක් ආවොත් අමනුෂ්‍ය දෝෂ තියෙනවා බොහෝ දෙනෙක්ට. නොඑක ආකාරයෙන් ඒ අමනුෂ්‍ය දෝෂ පැමිණෙනවා. ඉතින් යම්කිසි গুপ্ত ක්‍රමවේද භාවිතා කරලා গুপ্ত විද්‍යාව වෙනි ඒ වගේ ක්‍රමවලින් හෝ පිරිත් සජ්ජායනා කරලා මෙන්න මේ වගේ ක්‍රම තුලින් අපි ওই අමනුෂ්‍ය කරදර වලින් නිදහස් වෙනවා. එහෙත් කර්මයේ බල සම්පන්න නම් ඇතැම් අමනුෂ්‍ය දෝෂ වලින් නිදහස් වෙන්න බොහොම අමාරුයි. ඒ විතරක් නෙමෙයි පින්වතුනි, අපේ ජීවිතේ අපිට මොන ගැහෙනවා සමහර විට අපිට නොදැනීම හතුරුකම් කරන පිරිස්. ඒ සතුරු කරදර නිසා අපේ ජීවිතේට බොහෝ දුක් පීඩා පැමිණෙනවා. ඇතැම් අවස්ථාවල අපි දන්නේත් නැහැ. අපිට නොදැනීම සතුරන් ක්‍රියාත්මක වෙලා අපිව වටනවා. සමහර විට කායික පීඩා සිද්ධ කරනවා, ලෙඩ රෝග හැදෙන්න ඉඩ හරිනවා. එහෙම නැත්නම් තව දේපල හානි සිද්ධ කරනවා. මෙන්න මේ වගේ දේවල් අපේ ජීවිතේ තියෙනවා. ඒ වගේම ඇතැම් අවස්ථාවල පින්වතුනි හරිහම්බ කරන දේවල්, හරිහම්බ කරපු දේවල් විනාශ වෙලා යනවා. ඊටකඩම් පාළු වෙනවා. භවභෝග සම්පත් විනාශ වෙලා යනවා. ආදායම් මාර්ග ඇහිරෙනවා. මෙන්න මේ වගේ මේ ජීවිතයට මුණ ගැහෙන නොයේක අභියෝග විසඳමින් ඉදිරියට යෑමක් තමයි ජීවිතේ පුරාවට සිද්ධ කරන්නේ. ඉතින් ඕකට තමයි සසර කියලා කියන්නේ. පින්වතුනි, ඔය එක අභියෝගයක් ගත්තාම ඒවා හැම එකටම විසඳුමක් තියෙනවා ඊට ආවේනිකව. මම කලින් සඳහන් කරා වගේ. ඒ වගේම පින්වතුනි, ඔය හැම දෙයකටම පොදු විසඳුමක් විදිහට භාවිතා කරන්න පුළුවන් දෙයක්ත් තියෙනවා. අන්න ඒක තමයි පින්වතුනි මෛත්‍රී භාවනාව කියලා කියන්නේ. ඔබ මෛත්‍රී සිතක් දියුණු කරගත්තොත් ඔබට ජීවිතේ මුණ ගැහෙන බොහෝ බාධක ජය ගන්න අවස්ථාව තියෙනවා. ඔබට මා මීට පෙර පවත්වපු දේශනාව තුළින් පැහැදිලි කරන්න යෙදුනා. මනුෂ්‍යයන්ගෙන් උපකාර ලැබෙනවා, මනුෂ්‍යයන්ට ප්‍රිය පුද්ගලයෙක් බවට පත් වෙනවා මෛත්‍රී සිතක් දියුණු කරන කෙනෙක්ට. අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙනවා, අමනුෂ්‍යව උදව් කරනවා. දෙවිවරුන්ටත් ප්‍රිය වෙනවා, දෙවිවරු උදව් කරනවා. මනුෂ්‍යයන්ටත් ප්‍රිය නම්, තමන් දෙවිවරුන්ටත් ප්‍රිය නම්, අමනුෂ්‍යයන්ටත් ප්‍රිය නම්, එහෙමනම් මේ ජීවිතේ කඩා වැටෙන අවස්ථාවකදී ඒ කවුරු හෝ අපිට පිහිට වෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරා විසෙන් හෝ ගින්නෙන් හෝ අවියාවිද වලින් හෝ පින්වතුනි හානියක් වෙන්නේ නැහැ මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්ට. මේක ධර්මතාවයක්. මෛත්‍රී සිතක් දියුණු කරන කෙනාට බොහොම ප්‍රබෝධමත් හිතක් තියෙන්නේ.
වෛර ක්‍රෝධ වැනි සිත ලෙඩ කරවන සිතුවිලි වලින් බැහැර වෙලා ඉන්න නිසා රුධිරය පිරිසිදුයි. කය රෝගී වෙන්න තියෙන අවස්ථා අඩුයි. ප්‍රතිශක්තිය බොහොම ඉහළයි. ඒ වගේම අනතුරක් වෙන්න තියෙනවා නම් ඒ අනතුරින් වැළකෙනවා මේ මෛත්‍රී භාවනාව කරනකොට. ඒ වගේම මෛත්‍රී භාවනාව හොඳට ප්‍රගුණ කරන කෙනෙක් නිතර මේ මෛත්‍රී සිත භාවිතා කරන කෙනෙක්. මෛත්‍රී චේතනාවෙන් කටයුතු කරන කෙනෙක්ට අනතුරු වෙන්න තියෙන අවස්ථා අඩුයි. ඉතින් අනිත් අය අපිට කරදර කරන්නේ නැත්තම් අපි වැටෙන අවස්ථාවක අපිට අත දෙනවා නම් දියුණු වෙන්න උදව් උපකාරත් කරනවා නම් පින්තුනි ගින්නෙන් වසවිසෙමුත් ආරක්ෂා වෙනවා නම් ඒ වගේ තවත් නොයෙක් අනතුරු වලින් අපිට ආරක්ෂා වෙන්න මේ මෛත්‍රී භාවනාව උපකාර වෙනවා නම් ඒ විතරක් නෙමෙයි පින්තුනි මා පෙර දේශනාවේදී ඔබට පැහැදිලි කරන්න යෙදුනා කලින් කරන ලද අකුසල කර්මයන්හි විපාක ශක්තිය පවා අඩු වෙනවා මේ මෛත්‍රී භාවනාව කරනකොට. අතීතයේ සිදු කරපු අකුසල් දැන් අපි කොච්චර නිවැරදිව හිටියත් අපි පසුපස්සේ පැමිණ අපිට බාධා කරදර කරනවා නම් පින්තුනි මෛත්‍රී භාවනාව තුලින් අපිට හැකිනම් ඒ අකුසල් වල ශක්තිය දුර්වල කරන්න පින්තුනි එහෙමනම් පෙර ජීවිතවල අපි කරපු අකුසල් වල විපාක වලිමුත් අපි පීඩා වෙන එක බොහෝ දුරට අඩු වෙලා යනවා. මේ සියලුම යහපත කෙනෙක්ට අත් වෙනවා නම් ජීවිතේ කොච්චර සැපවත්ද? ජීවිතේ කොච්චර සාර්ථකද? ඒ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ දේශනා කරා උත්තරින් අපටි විජ්ජන්තෝ බ්‍රහ්ම ලෝකෝපගෝ හෝති. මේ ජීවිතේ මාර්ගඵල ලබන්න පුළුවන්. මාර්ගඵල ලබන්න බැරි වුණොත් ඊළඟ ජීවිතේ සුගතිගාමී වෙනවා. බලන්න පින්වතුනි එතකොට මෛත්‍රී භාවනාව ප්‍රගුණ කරන කෙනෙක්ට මේ ගත කරන ජීවිතේ සාර්ථක කරගන්නත් පුළුවන් ඊළඟ ජීවිතේ සුගතිගාමී කරගන්නත් පුළුවන් අවශ්‍ය නම් නිවන් දකින්නත් පුළුවන්. ඉතින් ඔය සියල්ල ලැබෙනවා නම් පින්වතුනි ජීවිතේ සාර්ථකයි නේද? ඔය විදිහට මෛත්‍රී භාවනාව අපිට උපකාර වෙනවා නම් ජීවිතේ ගොඩාක් ප්‍රශ්න වලට විසඳුමක් නේද? ඒ සියල්ලම අපිට ඉටු කරලා දෙන මේ මෛත්‍රී භාවනාව අපි දියුණු කරන්න වටිනවා නේද? ඒ සඳහා තමයි පින්වතුනි මේ දේශනාව තුළින් ඔබට මඟ පෙන්වීමක් සිද්ධ කරන්නේ. ඉතින් මේ ධර්ම දේශනාව තුළ පැහැදිලි කරන කරුණු හොඳින් ශ්‍රවණය කරලා හොඳින් අවබෝධ කරගෙන මෛත්‍රී භාවනාව තුළ නියැලෙන්න කියලා මම සිහි කැඳවීමක් කරනවා. පින්වතුනි මෛත්‍රී භාවනාවක් කරන්න සතුටු කෙනෙක් අනුගමනය කරන්න ඕන පළවෙනිම පියවර කුමක්ද? මේකනේ වැදගත්ම වෙන්නේ. ඉස්සල්ලාම මොකද්ද කරන්න ඕන? පින්වතුනි ඉස්සල්ලාම කරන්න ඕන දේ තමයි ද්වේෂයේ ආදීනව අවබෝධ කරගන්න එක. මෛත්‍රී සිතක් අපිට ඉපදිලා නැත්තේ එක කරුණක් නිසා. ව්‍යාපාද සිතුවිලි සිතේ රජ කරන නිසා. ඔබ දන්නවා මේ සසරේ ගමන් කරන සත්වයන්ගේ සිත નિરાයාසයෙන්ම අකුසලයට නැඹුරු වෙලා තියෙන්නේ. ව්‍යාපාද ආදී අකුසල් ධර්මයන් નિરાයාසයෙන්ම සිත තුල තියෙනවා. මෙන්න මේ ව්‍යාපාද සිතුවිලි එහෙම නැත්නම් මේ ද්වේෂ සහගත සිතුවිලි ඒ කිව්වේ වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, මසුරුකම, ගුණමගුකම ආදී මෙන්න මේ වැනි ව්‍යාපාදයට අදාළ ව්‍යාපාදේ නම් වූ කුලකයට ගැනෙන සිතුවිලි තියෙන නිසා තමයි මෛත්‍රී සිතක් අපිට නැත්තේ. මොකද මෛත්‍රී සිතට ප්‍රතිවිරුද්ධ ධර්මතා තමයි ඒවා. ඉස්සලාම කරන්න ඕන එහෙනම් ඒ සිතුවිලි ටික සිතින් බැහැර කරන එක. එතකොට තමයි මෛත්‍රිය ඉපදෙන්නේ. මිත්‍රත්වය විතරක් සිතේ රඳවගෙන අර අමිත්‍ර වූ සිතුවිලි සියල්ල බැහැර කරන්න ඕන. ව්‍යාපාද සිතුවිලි බැහැර කරන්න නිකම් බෑ පින්වතුනි. ව්‍යාපාදයේ කියන එක සිතේ රඳව ගන්න සුදුසු නෑ කියන එක සිතට අවබෝධ කරවලා දෙන්න ඕන. ඇත්තෙන්ම පින්වතුනි මේ සිතෙන් වැඩක් ගන්න නම් සිතට කරුණු කාරණා වටහලා දෙන්න ඕන. ඔය විදර්ශනාව කියලා කියන්නේත් එහෙම එකක් තමයි. ඉතින් මේ ද්වේෂයේ ආදීනව මෙනෙහි කිරීමෙන් නුවණින් අවබෝධ කර ගැනීමෙන් ද්වේෂ සහගත සිතුවිලි ව්‍යාපාදයට අයිති සිතුවිලි සිතින් බැහැර වෙලා යනවා. ඒක එක්තරා විදර්ශනාවක් පින්වතුනි. ද්වේෂයේ ආදීනව කුමක්ද කියලා විමසමින් ද්වේෂය බැහැර කරන එක විදර්ශනාවට අයිති එකක්. මෛත්‍රී සිතක් ඇති කරගන්නට මත්තෙන් මොකද්ද පළවෙනිටම කරන්න ඕන? පින්වතුනි ද්වේෂයේ ආදීනව හොඳට අවබෝධ කරගෙන ද්වේෂය බැහැර කරගන්න ඕනි. ඒත් එක්කම මෛත්‍රියේ ආනිසංස හොඳට අවබෝධ කරගන්න ඕන. ද්වේෂය බැහැර වෙනකොට සිතින් ඒ සඳහා ඉඩක් ගන්න අවශ්‍යයි නියම් දෙයකට. ද්වේෂය බැහැර වෙලා මෛත්‍රිය සිතේ ඉඩ ගන්නට එහෙම නැත්නම් ද්වේෂය බැහැර කරනකොට මෛත්‍රිය පිළිගන්නට නම්
සිතට අවබෝධ කරවන්නට ඕන මෛත්‍රියේ තිබෙන යහපත. එතකොට යහපත් දේ ලං කරගෙන අයහපත් දේ බැහැර වෙනවා. එහෙමනම් පළවෙනිම පියවර තමයි පින්වතුනි මෛත්‍රී භාවනාවේ ද්වේෂයේ ආදීනව අවබෝධ කර ගැනීමත් මෛත්‍රියේ ආනිසංස අවබෝධ කර ගැනීමත්. ද්වේෂයේ ආදීනව සහ මෛත්‍රියේ ආනිසංස අවබෝධ කර ගැනීම තුලින් තමයි මෛත්‍රී භාවනාවට පිවිසෙන්නට ඕන. සිතට ව්‍යාපාද සිතුවිලි එනකොට භය, වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, ගුණමකුකම් ආදී සිතුවිලි සිතට එනකොට අපිට ඒවා බලහත්කාරයෙන් සිතින් බැහැර කරන්න පුළුවන්. මේවා හොඳ නැහැ, මේවා අයින් වෙන්න ඕන කියලා එහෙම බලෙන් අයින් කළා දාන්නත් පුළුවන්. ඒ විදිහට බලෙන් යටපත් කරලා මෛත්‍රී සිතක් උපදව ගන්න අමාරුයි පින්වතුනි. අවබෝධයෙන් ඒවා ප්‍රහාණය කරන්න ඕන. බලෙන් යටපත් කරනවා කියලා කියන්නේ අර බෝලයක්, රබර් බෝලයක් වතුරට ඔබාගෙන ඉන්නා වගේ එකක්. අත ගත්ත ගමන් ඒ රබර් බෝලය වතුර මතු පිටට බොහොම වේගෙන් පැමිණෙනවා. ඒ රබර් බෝලේ වතුරට ඔබපු වේගයට වඩා වේගෙන් වතුර බෝලේ උඩට එනවා. අන්න ඒ වගේ දෙයක් වෙනවා මේ බලහත්කාරයෙන් ද්වේෂ සිතුවිලි යටපත් කරගන්න ගියොත්. බලහත්කාරයෙන් නෙමෙයි කරන්න ඕන පින්වතුනි අවබෝධයෙන් යුක්තව. ඒ සඳහා කුමක්ද අනුගමනය කරන්න ඕනි? ධර්ම දේශනා ශ්‍රවණය කිරීම, දහම් පොතපත පරිශීලනය කිරීම, කල්යාණ මිත්‍ර ඇසුර. ඒ වගේම යෝනිසෝ මනසිකාරයෙන් නුවණින් විමසලා බැලීම. බාහිර අයගේ උපකාරයෙන් සහ තමන්ගේ අතුලාන්තයේ නුවණින් විමසමින් තමා මේ ද්වේෂය ප්‍රහාණය කරන්න ඕන. ඉතින් ඒ සඳහා ඔබට උපකාරී වන ධර්ම දේශනාවක් මා ඔබ වෙනුවෙන් වෙනම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඒ ඔබට උපකාරයක් වේවි. ඒ කෙසේ නමුත් ඔබ තමත් ධර්ම දේශනා ශ්‍රවණය කිරීමෙන්, දහම් පොතපත ඇසුරු කිරීමෙන්, කල්යාණ මිත්‍රයෙක් ඇසුරු කිරීමෙන් මේ ද්වේෂයේ තිබෙන ආදීනව පිළිබඳ හොඳට වටහා ගන්න, අවබෝධ කරගන්න උත්සාහ කරන්න. ඒ සඳහා ඔබට දහම් දැනුමක් අවශ්‍යයි. ඒ වගේම විමසන්න පුළුවන් හැකියාවක් අවශ්‍යයි. නුවණින් විමසන හැකියාව අවශ්‍යයි. ඒකට කියනවා යෝනිසෝ මනසිකාරය. ඉතින් ඔය විදිහට පළවෙනි පියවර සම්පූර්ණ කරගෙන ඊළඟට කුමක්ද කරන්න ඕන? මෛත්‍රී භාවනාව උනත් දියුණු කරන්න නම් පින්වතුනි අපි වෙනම කාලයක් ඒ සඳහා වෙන් කරගන්න ඕන. ඒ කාලයේදී අපි ප්‍රථමයෙන්ම බුදුරජාණන් වහන්සේට, ධර්ම රත්නයට, සංඝ රත්නයට වන්දනා කරලා ඒ වගේම පන්සිල් සමාදන් වෙලා ගිහි ජීවිතය ගත කරන කෙනෙක් නම් පන්සිල් සමාදන් වෙලා. එහෙම නැත්නම් තමන් අනුගමනය කරන කුමන හෝ සීලයක් සිහිපත් කරගෙන අදිෂ්ඨාන කරගෙන තෙරුවන් කමා කරගෙන ඊට පස්සේ තමා ද්වේෂය ආදීනව මෙනෙහි කරලා මෛත්‍රී භාවනාවට පිවිසෙන්න ඕන. ද්වේෂය ආදීනව සියල්ල මෙනෙහි කරන්න බැරි වුණත් කරුණු කීපයක් හරි මෙනෙහි කරලා සිතට මතක් කරලා දෙන්න ඕනේ. මේ ද්වේෂයම තියාගන්න සුදුසු නෑ කියලා. ඒක මුල් කාලේදී පමණයි ඔබට ආයාසයෙන් කරන්න අවශ්‍ය වෙන්නේ. භාවනාව දියුණු වුණාට පස්සේ ද්වේෂ සිතක් සිතේ නැති නිසා අපිට ද්වේෂය ආදීනව සිහි කරලා ද්වේෂය බැහැර කරනවා කියලා දෙයක් කරන්න අවශ්‍ය නෑ. භාවනාව පටන් ගත්ත මුල් කාලේදී තමයි මේ කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම සඳහන් කරපු විදිහට පළවෙනි පියවර සම්පූර්ණ කරගත්ත ඔබ ඊළඟට කරන්න තියෙන්නේ තමන්ට මෛත්‍රී කරන එක. පළවෙනියට මෛත්‍රී කරන්න ඕනේ තමන්ට. අපි කුඩා කාලේ පටන් දහම් පාසල ඇසුරෙන් සහ පාසල ඇසුරෙන් සහ වෙනත් ආගමික කටයුතු ඇසුරෙන් අපි ඉගෙනගෙන තියෙනවා මෛත්‍රී භාවනාව කරන යම්කිසි පිළිවෙලක්. තමන්ට මෛත්‍රී කරන්න ඕන. ඊළඟට තමන්ට හිතයිශී කෙනෙක්ට මෛත්‍රී කරන්න ඕන. ඊළඟට මැදහත් කෙනෙක්ට මෛත්‍රී කරන්න ඕන. ඒ වගේම වෛරී කෙනෙක්ට මෛත්‍රී කරන්න ඕනි. ඔන්න ඔය පිළිවෙලට. ඊට පස්සේ ගමේ අයට, ඊට පස්සේ රටේ ලෝකේ ඉන්න අනිත් සත්වයන්ට මෛත්‍රී කරන්න ඕන කියලා අපි ඉගෙනගෙන තියෙනවා. ඉතින් භාවනාවට පිවිසිච්ච කෙනෙක්ට ඒ විදිහට ක්‍රමානුකූලව පියවරෙන් පියවර ඉදිරියට යන්න පුළුවන්. ඒ කෙසේ නමුත් පින්වතුනි මෛත්‍රී භාවනාව සම්පූර්ණ වෙන්නේ තමන්ට මෛත්‍රී කර ගැනීමෙන් හෝ තමන්ගේ හිතවත් කෙනෙක්ට මෛත්‍රී කිරීමෙන්, එහෙම නැත්නම් තමන්ට හිතවත් යම්කිසි පිරිසකට මෛත්‍රී කිරීමෙන් පමණක් නෙවෙයි. මෛත්‍රී භාවනාව තුළින් මෛත්‍රිය දියුණු වෙන්නේ පින්වතුනි මේ ලෝකේ ඉන්න සත්වයන්ට අපරිමාණව මෛත්‍රී කරන්න ඕන. ඒ කියන්නේ සීමාවක් නැතුව මෙන්න මෙතෙක් දක්වා විතරයි මං මෛත්‍රී කරන්න කියලා එහෙම සීමාවක් පනවන්නේ නැහැ. හිතවත් පිරිසට, මැදහත් පිරිසට, වෛරී පිරිසට කියලා. සීමාවක් නැතුව අසීමාන්විතව මෛත්‍රිය පතරවන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට සම්බාධ පනව ගන්නත් හොඳ නැහැ.
මිත්‍රයන්, මැදහත් අය, වෛරී අය, මේ රටේ අය, අනිත් රටේ අය කියලා යම් සම්බාධ පනවන්න හොඳ නැහැ. බුදුරජාණන් වහන්සේ මෛත්‍රී භාවනාව දියුණු කරන්න කියලා කියන්නේ පින්වතුනි පුරත්තිමාය දේශාය සබ්බේ සත්තා අවේරා හොන්තු අභ්‍යාපජ්ජා හොන්තු අනීගා හොන්තු සුඛියත්තානම් පරිහරන්තු. මේ දිශානුගතිව සබ්බේ පච්චිමාය දිසා සත්තා සබ්බේ උත්තරා දිසාය සත්තා සබ්බේ දක්ඛිනාය දිසාය සත්තා. මෙන්න මේ විදිහට පින්වතුනි බුදුරජාණන් වහන්සේ මෛත්‍රී පතුරවන්න කියලා කියන්නේ දිශානුගතිව. දිශාවන් වල සිටින අනන්ත අප්‍රමාණ සත්වයන්ට මෛත්‍රී කරනවා කියන චේතනාවෙන් මෛත්‍රී කරොත් තමා ඇත්තටම මෛත්‍රී අප්‍රමාණ චේතෝ විමුක්තිය දියුණු වෙන්නේ. චේතෝ විමුක්තිය කියලා කියන්නේ පින්වතුනි මෛත්‍රී සිතට. තවත් ආයුරිකින් චේතෝ විමුක්තිය පැහැදිලි කරනවා මේ ව්‍යාපාද සිතුවිලි සියල්ල බැහැර වෙච්ච සිතකට කියනවා පින්වතුනි මෛත්‍රී චේතෝ විමුක්තියක් කියලා. ව්‍යාපාදේ බැහැර කරගෙන මෛත්‍රී ඉස්මතු කරගත්තොත් එතන විමුක්තියක් තියෙනවා. මොනවාගෙන්ද විමුක්ත වෙලා තියෙන්නේ? ව්‍යාපාද සිතුවිලි වලින් විමුක්ත වෙලා තියෙනවා. ඒ නිසා ඒකට කියනවා මෛත්‍රී චේතෝ විමුක්තියක් කියලා. ඉතින් එහෙමනම් බුදුරජාණන් වහන්සේ කොහොමද මෛත්‍රී කරන්න කියලා කියන්නේ දිශානුගතිව. අපිට පුළුවන් අවශ්‍ය නම් එක්කෙනෙක් අරමුණු කරගෙනත් මෛත්‍රී කරන්න. ඒකේ ප්‍රතිඵල තියෙනවා. යම් කිසි පිරිසක් කණ්ඩායමක් අරමුණු කරගෙන අපිට පුළුවන් මෛත්‍රී කරන්න. යම් ප්‍රදේශයක් අරමුණු කරගෙන මෛත්‍රී කරන්න පුළුවන්. නමුත් ඒ තුලින් අර සැබෑම මෛත්‍රිය දියුණු වෙන්නේ නැහැ. හේතුව එය අපරිමාණව මෛත්‍රී වැඩිවීමක් වෙන්නේ නැහැ. ඒ වගේම සම්බාධ රහිතව මෛත්‍රී වැඩිවීමක් වෙන්නේ නැහැ. අපි යම් කිසි තැනකට සීමා වෙලා තමයි මේ මෛත්‍රිය දියුණු කරන්නේ. ඒක නෙවෙයි මේ ධර්මයේ තුලින් අපේක්ෂා කරන සැබෑම මෛත්‍රියක් වෙන්නේ අප්‍රමාණ කොට අසීමාන්විතව මෛත්‍රී සිත දියුණු කරන්න පුළුවන් නම් ඒක තමයි මේ බුද්ධ ශාසනය තුල මෛත්‍රී චේතෝ විමුක්තිය කියලා කියන්නේ. මෛත්‍රී භාවනාව තුලින් දියුණු කරන සමාධිය කියලා කියන්නේ. ඉතින් ඒ සඳහා තමයි අපි මේ පුහුණු වීම සිද්ධ කරන්නේ. බුදුරජාණන් වහන්සේ මෛත්‍රිය දියුණු කරනකොට අප තුළ ඇති කරගන්න ඕනේ මෛත්‍රී විතර්ක. මොනවද? අවේරා හොන්තු, අභ්‍යාපජ්ජා හොන්තු, අනීගා හොන්තු, සුඛියත්තානම් පරිහරන්තු. අවේරා හොන්තු කියන්නේ වෛර නැත්තෝ වෙත්වා. අභ්‍යාපජ්ජා හොන්තු කියන්නේ ව්‍යාපාද සිතුවිලි නැත්තෝ වෙත්වා. අනීගා හොන්තු කියලා කියන්නේ දුක් පීඩා නැත්තෝ වෙත්වා. සුඛියත්තානම් පරිහරන්තු කියලා කියන්නේ සුවසේ ජීවිතේ පරිහරණය කරත්වා. ඒ කියන්නේ සුවපත් වෙත්වා කියන එක. එහෙමනම් බුදුරජාණන් වහන්සේ කොහොමද උගන්වලා තියෙන මෛත්‍රී කරන්න? වෛර නැත්තෝ වෙත්වා, ව්‍යාපාද සිතුවිලි නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වෙත්වා කියන මෙන්න මේ පිළිවෙලට. මේ අනුසාරයෙන් තමයි අපි මෛත්‍රී භාවනාව අපිට ගලප ගන්න අවශ්‍ය වෙන්නේ. ඔය අනුසාරයෙන් තමයි අපි භාවනාව දියුණු කර යුත්තේ. ඉතින් එහිදී වැදගත්ම කාරණයක් තියෙනවා පින්වතුනි තේරුම් ගන්න. ඉස්සල්ලාම මෛත්‍රී කරගන්න ඕනි තමන්ට. ඇයි බලන්න මේ බුදුරජාණන් වහන්සේ මෛත්‍රී පතුරවනවා කියලා කරන්න කියලා තියෙන්නේ අවෛරී භව, ව්‍යාපාද රහිත බව, ක්‍රෝධ රහිත බව පතුරවන්න. ඒවා තියෙන්නේ කොහෙද ඇත්තටම? තමන් තුලයි තියෙන්නේ. එහෙනම් තමන්ගේ సంతානය තුල තිබෙන වෛර ක්‍රෝධ සිතුවිලි බැහැර කරගන්න එක තමයි ඉස්සල්ලාම කරගන්න ඕනි. ඒකටම තමයි කියන්නේ තමන්ට මෛත්‍රී කරගන්නවා කියලා. ඒ තුලින් තමන්ට සුවපත් භාවය ප්‍රාර්ථනා කළ යුතුයි. අන්න ඒක තමයි පින්වතුනි තමන්ට මෛත්‍රී කරගන්නවා කියලා කියන්නේ. ඒක මෙන්න මේ පිළිවෙලට සිද්ධ කරන්න. මා මේ දැන් ඔබට පැහැදිලි කරන පියවර අනුගමනය කරන්න මෛත්‍රී චේතෝ විමුක්තියක් නැත්නම් මෛත්‍රී සමාධියක් ඇති කරගන්න පුළුවන්. දියුණු කරන ලද මෛත්‍රී සිතක් ඇති කරගන්න පුළුවන්. මේ කියන පියවර අනුගමනය කරන්න. තමන්ට මෛත්‍රී කරන පිළිවෙල මේ විදිහට තේරුම් ගන්න. මම වෛර නැත්තේක් වෙම්මා. මම ක්‍රෝධ නැත්තේක් වෙම්මා. මම ඊර්ෂ්‍යා නැත්තේක් වෙම්මා. මම දුක් පීඩා නැත්තේක් වෙම්මා. මම සුවපත් වෙම්මා. මෙන්න මේ කරුණු පහෙන් තමන්ට මෛත්‍රී කර ගැනීම ප්‍රමාණවත්. මේ වෛර නැති බව, ක්‍රෝධ නැති බව තමන්ට ප්‍රාර්ථනා කරගන්න ඕනි කොහොමද? මෙතන තියෙන්නේ පින්වතුනි ප්‍රාර්ථනාවක් විතරක් නෙවෙයි, මෙතන අදිෂ්ඨානයකුත් තියෙනවා. මම වෛර නැතුව ඉන්නවා කියන එකත් තමන් හිතා ගන්නවා. මේක කරන්න ඕනි කොහොමද?
මම ඔබට පැහැදිලි කරන්නම් උපමාවකින්. අපි ගමනක් යනකොට මගදී අපේ ඇඳුමට වැටෙනවා යම්කිසි අපවිත්‍ර දෙයක්. අපි හිතමුකෝ රොඩු ටිකක් වැටුණා කියලා මොන හරි. අපේ ඇඳන් ඉන්න ඇඳුමට රොඩු ටිකක් වැටුණා. මොන හරි දෙයක් ගෑවුණා. එතකොට අපි කරන්නේ මොකද්ද? පිරිසිදු කරන්න සුදුසු රෙදි කෑල්ලක් හෝ කොළ කෑල්ලක් හෝ අරගෙන ඒක ඇඳුමෙන් මේ පිහ දාලා අයින් කරනවා. දැන් අපි හිතමුකෝ අපිට ඇඟේ මකුළු දැලක් පැටළුණා කියලා මේ ඇඳුමේ. එතකොට අපි මොකද කරන්නේ? මේක පිහ දාලා අයින් කරනවා. අපි හිතමුකෝ සතෙක්ගේ වසුරු ගොඩක් වැටුණා කියලා මේ ඇඳුමට. එතකොට මොකද කරන්නේ? ඒක සුදුසු රෙදි කෑල්ලකින් හරි තවත් මොන හරි දෙයකින් ඒක ඇඳුමින් අයින් කරලා දානවා. පිහ දාලා දානවා. මෙන්න මේකම සිතට නගාගෙන පින්වතුනි මම වෛර නැත්තෙක් වෙම්මා කියනකොට හිතේ තියෙන වෛර සිතුවිලි සිතින් බැහැර කරනවා, අතුගාලා දානවා, පිහ දාලා දානවා කියන එක සිතට නගාගෙන ඒ අර්ථයෙන්ම තමන් අදිෂ්ඨාන කරගන්න ඕනි, තමන්ට ප්‍රාර්ථනා කරගන්න ඕනි මම වෛර නැත්තෙක් වෙම්මා කියලා. වෛර නැත්තෙක් වීමා කියනකොට තමන් මේක තමන්ගේ හිතේ මේ තමන්ගේ ඇතුළාන්තයෙන්ම මේ වෛර සිතුවිලි එළියට බැහැර කරනවා, අතුගාලා පිහ දාලා අයින් කරනවා කියන එක සිතට නගාගෙන එහෙම තමයි වෛර නැති බව තමන්ටම ප්‍රාර්ථනා කරගන්න ඕනි. නිකම් වචනයෙන් ප්‍රකාශ කරනවා නෙවෙයි. වචනාර්ථයෙන්ම මෛත්‍රිය වැඩෙන්නේ නැහැ පින්වතුනි. වචන ප්‍රකාශ කරා කියලා මෛත්‍රිය වැඩෙන්නේ නැහැ. අර්ථ සහිතව කළ යුතුයි. ඊළඟට මම ක්‍රෝධ නැත්තෙක් වෙම්මා කියනකොට ක්‍රෝධ නැති බව, ක්‍රෝධ ස්වභාවය සිතින් බැහැර කරනවා කියන අදහසින් ක්‍රෝධ ස්වභාවය සිතින් බැහැර කරනවා කියලා දකිමින් කරන්න ඕන. ක්‍රෝධය කියලා කියන්නේ තරහෙන් යුක්තව කටයුතු කරන එක. ඊළඟට මම ඊර්ෂ්‍යා නැත්තෙක් වෙම්මා කියනකොට තමන් තුළ තිබෙන මේ ඊර්ෂ්‍යා ස්වභාවය සිතින් අතුගාලා අයින් කරලා දානවා, පිහ දාලා අයින් කරනවා, විසික්කනවා කියන අදහසින් එය දකිමින් මේ ඊර්ෂ්‍යා සිතුවිලි සිතින් බැහැර වෙන බව දකිමින් අවබෝධයෙන් යුක්තව එළියට බැහැර කරලා දාන්න ඕන. වෛර නැති බව තමන්ගේ හිතින් ප්‍රහාණය වෙනකොට, ක්‍රෝධ නැති බව තමන්ගේ හිතින් ප්‍රහාණය වෙනකොට, ඊර්ෂ්‍යා නැති බව තමන්ගේ සිතින් ප්‍රහාණය වෙනකොට පින්තුනි ව්‍යාපාදයට ඇති බොහෝ සිතුවිලි සිතින් ප්‍රහාණය වෙලා යනවා. ඒ වගේම ඊළඟට තමන් අරමුණු කරගෙන මම දුක් පීඩා නැත්තෙක් වෙම්මා කියලා ප්‍රාර්ථනා කරගන්න. තමන්ට මෛත්‍රී කරගන්න. තමන් දෙසට අවධානය යොමු කරාම වැටහෙනවනේ මේ තමන් කියලා. මේ ජීවිතය දුක් පීඩා නැති ජීවිතයක් වෙත්වා කියලා මේ ප්‍රාර්ථනා කරන්න. ඊට පස්සේ මම සුවපත් වෙම්මා. බලන්න වෛර නැති ස්වභාවයෙන් යුක්ත නම්, ක්‍රෝධ නැති ස්වභාවයෙන් යුක්ත නම්, ඊර්ෂ්‍යා නැති ස්වභාවයෙන් යුක්ත නම්, කායික පීඩා මානසික පීඩා නැත්තම් ඉතින් ඒ ජීවිතේ සුවපත් තමයි. එය සිහි කරගෙන මම සුවපත් වෙම්මා කියලා තමන්ට මෛත්‍රී කරගන්න. මම වෛර නැත්තෙක් වෙම්මා, මම ක්‍රෝධ නැත්තෙක් වෙම්මා, මම ඊර්ෂ්‍යා නැත්තෙක් වෙම්මා, දුක් පීඩා නැත්තෙක් වෙම්මා, සුවපත් වෙම්මා කියලා මෙන්න මේ වාක්‍ය ඛණ්ඩ නැවත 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 තමන් වෙතටම යොමු කරගෙන තමන්ට මෛත්‍රී කරගන්න. පින්වතුනි විනාඩි 10ක් හෝ 15ක් පමණ සිදු කිරීම ඊටාම උචිතයි. තමන්ට මෛත්‍රී කර ගැනීම කෙටියෙන් කරන්න සුදුසු නෑ. මේ වෛර ක්‍රෝධ බැහැර කරනවා කියන එක තමන්ගේ සිතින්ම කරන්න ඕනේ. මොකද තමන්ගේ හිතේ තමයි මේවා තියෙන්නේ. ඒ සඳහා තමන් වැඩි වේලාවක්, වැඩි අවධානයක් යොමු කළ යුතුයි. පින්වතුනි මේ අවබෝධයෙන්ම අර කලින් ද්වේෂය ආදීනව මෙනෙහි කරලා මේ කිව්ව පියවර අනුගමනය කරමින් තමන්ට මෛත්‍රී කරනකොට හිත සංසිඳනවා කියලා අත්දකින්න පුළුවන්. වෛර ක්‍රෝධ සිතුවිලි දැන් තමන්ගේ හිතේ නෑ නේද කියලා හොඳට දකින්න පුළුවන්. පැහැදිලි හිතක් උදා වෙනවා. එතකොට තමන්ට දැනෙනවා දැන් මට ප්‍රමාණවත් ආකාරයෙන් මෛත්‍රී කරගත්තා කියලා. අන්න ඒ විදිහට අවබෝධ වුණාම ඊළඟට පින්වතුනි දිශානුගතව සියලු සත්වයන්ට මෛත්‍රී කළ යුතුයි. කැමැති දිශාවක් තෝරගන්න. නැගෙනහිර දිශාව, බටහිර දිශාව, උතුරු දිශාව, කුමන හෝ දිශාවක්. අපි හිතමුකෝ ඉදිරි දිශාව කියලා. එතකොට ඉදිරියේ ඉන්න සියලු සත්වයෝ කියන සංඥාව හිතට ගන්න ඕනි. මොකද්ද පින්වතුනි මේ සියලු සත්වයෝ කියන්නේ? සියලුම මිනිස්යෝ, සියලු දෙවිවරු, සියලු බ්‍රහ්මයෝ,
සියලුම പ്രേත ලෝකයේ සත්වයෝ, යක්ෂ භූත වැනි අසුර සත්වයෝ, නිරේ දුක් විඳින නිරාසත්වයෝ, ඒ වගේම තිරිසන් අපායේ තිරිසන් සත්වයෝ. මේ සියලුම සත්වයෝ තමයි සීල සත්වයෝ කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් බලන්න පිංගුතුනි, තිරිසන් ලෝකේ ගත්තාම කුඩාම සත්වයෝ ඉන්නවා කූඹි වගේ. ඊළඟට කුරුල්ලන් වැනි සත්වයෝ ඉන්නවා. ඊළඟට ගවයන්, මුවන්, ගෝනු වැනි සත්වෝ ඉන්නවා. ඊළඟට අලි ඇත්තු, තල්මස්සු වගේ විශාල සත්වයෝත් ඉන්නවා. මෙන්න මේ සියලුම සත්වයෝ තමයි. ඒ විතරක් නෙමෙයි, ඇහැට පේන්නේ නැති ක්ෂුද්‍ර වූ සත්වයෝ ඉන්නවා. ඇහැට පේන්නේ නැති සත්වයෝත් ඉන්නවා. ඒ හැමදෙනාම තිරිසන් ලෝකයට අයිති. ගොඩබිමේ ජීවත් වෙන, ජලයේ ජීවත් වෙන, වායුගෝලයේ තුල ජීවත් වෙන, ඇහැට පේන නොපෙනෙන සත්වයෝ ගණනාවක් ඉන්නවා පින්වත්නි. පොළොව මතු පිට, පොළොව අභ්‍යන්තරයේද සත්වයෝ ඉන්නවා. මේ සියලුම සත්වයෝ තමයි සීල සත්වයෝ කියලා කියන්නේ. ඔබ දිශාවක් තෝරගෙන මේ දිශාවේ ඉන්න සියලුම සත්වයන්ටයි මම මේ දිශාවේ ඉන්න සියලුම සත්වයන්ටයි මම මෛත්‍රී කරන්නේ කියන චේතනාවෙන් තමයි මෛත්‍රී කළ යුත්තේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ සංකධම්ම කියන දේශනාවේ සීයතාපි බලවා සංකධමෝ අප්පකසිරේනේම චතුද්දිසා විඤ්ඤාපෙය්‍ය. මේ දිශාවන් වලට මෛත්‍රී කරන්න කියලා කියන්නේ උපමාවකින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මෛත්‍රී කරන්න කියන්නේ කොහොමද? සක්හඬක් පැතිරෙනවා වගේ. හොඳට ජව සම්පන්න කෙනෙක් හක්ගෙඩියක් අරන් පිබිනකොට යම් ශබ්දයක් පැතිරෙනවා ඒ අභිමුඛව තමන් මුහුණලා ඉන්න දිශාවට. ඒ සක්හඬ පැතිරෙන්නේ යම්සේද අන්න ඒ වගේ තමයි මෛත්‍රී වඩන්න කියලා කියන්නේ. පින්වතුනි, සක්හඬක් පැතිරෙනකොට ඒ හඬ මේ කිසිම දෙයක් තෝරගෙන ඉදිරියට යන්නේ නැහෙනි. හැම සත්වයකටම හැම දෙයකටම මේ ශබ්දය ස්පර්ශ වෙන විදිහට තමයි සක්හඬ මේ පැතිරෙන්නේ. මෙන්න මේ වගේ තමයි මෛත්‍රී කරන්න ඕනේ. සියලු සත්වයන්ට මෛත්‍රී කරන්න ඕන. මේ හොඳම උදාහරණයක් මේ බුදුහාමුදුරු දුන්නේ. සක්හඬ කවදාවත් හක්ගෙඩිය හඬ සත්‍යෝ තෝරන්නේ නැහැ. මෙන්න මෙයාට ඇහෙන්න එපා. මෙන්න මෙයාට ඇහෙන්න. මේ සීමාවට විතරක් ඇහෙන්න කියලා එහෙම සක්හඬ කල්පනා කරන්නේ එය හුදෙක් ආයාසයක් නැතුව, සීමාවක් නැතුව, සම්බාධ නැතුව පැතිරලා යනවා. අන්න ඒ වගේ තමයි මෛත්‍රී කරන්න කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ. ඉතින් තමන්ට මෛත්‍රී කරගත්ත ඔබ ඊළඟට කළ යුත්තේ මෙන්න මේ අදිෂ්ඨාන 3 සිද්ධ කරන්න. ඒ දිශාව තෝරගෙන මෙන්න මේ විදිහට අදිෂ්ඨාන කරගන්න. මම මේ දිශාවේ ඉන්න කිසිම සත්වයක කෙරෙහි වෛර නොවෙමි කියලා අදිෂ්ඨාන කරගන්න. මම මොනම හේතුවකටවත් මේ දිශාවේ ඉන්න කිසිම සත්වයකට වෛර කරන්නේ මට ගැහුවත් බැන්නත් කුමනෝ හිංසාවක් කරත් මං වෛර කරන්නේ නැහැ. මට බැන්නත් ගැහුවත් මගේ ජීවිතේ නැති කරන්න ආවත් මේ කිසිම සත්වයකට මම ක්‍රෝධ නොවෙමි කියලා ක්‍රෝධ නොවන බවත් අදිෂ්ඨාන කරගන්න. ඊළඟට මේ දිශාවේ ඉන්න කිසිම සත්වයකට මං ඊර්ෂ්‍යා නොවෙමි. මම ඊර්ෂ්‍යා නොවෙමි කියලා අදිෂ්ඨාන කරගන්න. වෛර නොවෙමි, ක්‍රෝධ නොවෙමි, ඊර්ෂ්‍යා නොවෙමි කියලා අදිෂ්ඨාන කරගන්න. පින්වතුනි, මේ ඊටාම උපකාර වෙනවා ඔබට මෛත්‍රී සමාධිය ඇති කරගන්න. මොකද්ද? අදිෂ්ඨානයක් ඇති කරගන්නවා. මම මේ කිසිම සත්වයක කෙරෙහි වෛර කරන්නේ නැහැ කියලා. මෙහිදී හොඳට අවබෝධ කරගන්න ඕන එක කරුණක් තියෙනවා තවත්. තමන්ට මෛත්‍රී කරනකොට හෝ අනිත් අයට මෛත්‍රී කරනකොට ඒ තමන් විතර්ක කරන මෛත්‍රී පාඨයන්, මෛත්‍රී අදහස් විතර්ක කරන්නේ යම්කිසි රිද්මයකට. ඒ කියන්නේ වේගෙන් නෙවෙයි. මම වෛර නැත්තෙක් වෙම්මා, ක්‍රෝධ නැත්තෙක් වෙම්මා, ඊර්ෂ්‍යා නැත්තෙක් වෙම්මා, දුක් පීඩා නැත්තෙක් වෙම්මා, සුවපත් වෙම්මා කිව්වට අපිට ඒ නියමාකාරයෙන් ඒ අර්ථය ගැනෙන්නේ නැහැ. ඒ නිසා තමන්ට වැටහෙන තමන්ගේ රිද්මයකින් වේගෙන් මේක සිද්ධ කරන්න ඕන කියලා හිතෙන්නේ නොයවසිලිමත්කම. ඒ කියන්නේ නොයවසිලිමත්කම වැටෙන්නේ ව්‍යාපාදයේ පැත්තට. එහෙනම් වේගෙන් ඉක්මනට කරන්න ඕන කියන එක ඉවසුම් නැතිකම. ඒක මෛත්‍රී දිනුන හේතු වෙන්නේ නැහැ. ඉවසීමෙන්, ශාන්ත ස්වරයෙන්, ශාන්ත ස්වභාවයෙන් තමන් විතර්ක කරන්න ඕන. ඒක හිතට පීඩාවක් වෙන්නේ නැතුව, ගතට පීඩාවක් වෙන්නේ නැතුව, සිත අලස වෙන්නේ නැතුව, ගත අලස වෙන්නේ නැති තමන්ට ආවේනික රිද්මයකින් මෙය නැවත මේ මෛත්‍රී පාඨයන්
මෙනෙහි කරමින් විතර්ක කරමින් මෛත්‍රිය වඩන්න ඕනි. දැන් මම වෛර නොවෙමි කියලා අදිෂ්ඨාන කරගන්න එකත් ඉතා දැඩිව හිතට අරගෙන මේ එහෙම දැඩි අදහසින් එහෙම කරොත් එහෙම ඒක වැටෙන්නේ ව්‍යාපාදයට. ඒකත් අවබෝධයෙන් බොහොම සෞම්‍ය ස්වභාවයකින් කරන්න ඕන. මම ඇයි මේ සත්‍යයන්ට වෛර කරන්නේ නැත්තේ? ඒක මටත් අනිත් අයටත් යහපතක් වෙන නිසා කියලා අවබෝධයෙන් මම වෛර නොවේමි. වෛර වෙන එක ඊටාම පහත් වැඩක්. වෛර වෙන එක කාටත් අයහපත් දෙයක්. වෛරය කියන දේ දුක් ඇති කරන දෙයක්. වෛරය කියන දේ නිවන පැත්තේ තියෙන එකක් නෙවෙයි කියලා මෙන්න මේ විදිහට දකිමින් ඒ හේතුව නිසා තමයි මේ වෛර කරන්නේ නැත්තේ කියන අවබෝධයෙන් මම මේ දිශාවේ කිසිම සත්වයකට වෛර නොවේමි කියලා අදිෂ්ඨාන කරගන්නවා. ක්‍රෝධ නොවේමි කියලා අදිෂ්ඨාන කරගන්නවා. ඊර්ෂ්‍යා නොවේමි කියලා අදිෂ්ඨාන කරගන්නවා. ඔන්න ඔය විදිහට තමන් අදිෂ්ඨාන කරගන්නකොට පින්වතුනි හිතට ලොකු සැනසීමක් එනවා. ඊට පස්සේ මේ දිශාවේ ඉන්න අනිත් සත්වයන්ට සියලු සත්වයන්ට මෛත්‍රී කරන්න මෙහෙම මා මෙන්ම මේ දිශාවේ ඉන්න සියලුම සත්වෝ වෛර නැත්තෝ වෙත්වා. මා මෙන්ම ක්‍රෝධ නැත්තෝ වෙත්වා. මා මෙන්ම ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා. මේ සියලුම සත්වෝ දුක් පීඩා නැත්තෝ වෙත්වා. සියලුම සත්වෝ සුවපත් වෙත්වා කියලා මෛත්‍රිය පතුරවන්න. ඒ දිශාවේ ඉන්න සියලු සත්වෝ අරමුණු කරගෙන මම යම්සේ සුවපත් වුණාද ඒ සියලු සත්වොත් සුවපත් වෙත්වා කියන එක තමයි මේ ප්‍රාර්ථනා කරන්නේ. ආශිර්වාද කරන්නේ. මාමෙන්ම මේ සියලු සත්වෝ වෛර නැත්තෝ වෙත්වා, ක්‍රෝධ නැත්තෝ වෙත්වා, ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වෙත්වා කියලා ආශිර්වාද කරන්න. මෛත්‍රී කරන්න. මේ විදිහට පින්වතුනි බොහෝ වේලා කාලය අරගෙන බොහෝම අවබෝධයෙන් මෛත්‍රිය වඩනකොට මෙත් පතුරවනකොට ඔබේ හිතට සතුටක් දැනෙන්න පටන් ගන්නවා. ප්‍රීතියක් ඇති වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ සතුටත් ප්‍රීතියත් ඊටාම වැදගත් වෙනවා මෛත්‍රී භාවනාවට. ඒ සතුට සහ ප්‍රීතිය විඳිමින්ම තව දුරටත් මේ විදිහට මාමෙන්ම මේ සියලු සත්වෝ වෛර නැත්තෝ වෙත්වා, ක්‍රෝධ නැත්තෝ වෙත්වා, ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වෙත්වා කියලා යම්කිසි ගුණාත්මක සෞම්‍ය රිද්මයකට එය නැවත නැවත විතර්ක කරමින් මෛත්‍රිය පතුරවන්න. ඒ විදිහට යම් කාලයක් මෛත්‍රිය පතුරවනකොට පින්වතුනි ඔබට තේරෙයි ඔබ සංසිඳෙන බව, හිත සංසිඳෙන බව, හිත නිමෙන බව. ඒ විදිහට ඔබට සංසිඳීමක් එන්න පටන් ගත්තාම අර ගොඩක් දේවල් අයින් කරලා සියලු සත්වෝ සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා කියන වාක්‍ය විතරක් භාවිතා කරමින් විතර්ක කරමින් ඒ දිශාව අරමුණු කරගෙන සීමාවක් නැතුව ඔබේ මෙත් සිත පතුරවමින් සීමාවක් තියාගන්න නැතුව අනන්ත වූ දිශාවේ අනන්ත සත්වයන්ටම මෛත්‍රී කරනවා කියන අදහසින් ඒ පැත්තට තමන්ගේ සිත විවෘත කරමින් සීමාවක් නැතුව තමන්ගේ සිත පතුරවමින් කිසිම සත්වයෙකු කෙරෙහි මා වෛර කරන්නේ, කිසිම සත්වයෙකු කෙරෙහි කිසිම සත්වයෙක් ඉතුරු කරන්නේ නැතුව හැම දිනාටම කිසිම සත්වයෙක් මග හරින්න නැතුව මං හැම දිනාටම මෛත්‍රී කරනවා කියන අදහසින් අර අනන්තයටම සිත පතුරවන්න පින්වතුනි. එතකොට ඔබට තව දුරටත් හිත හොඳට සංසිඳනවා කියලා අත්දකින්න පුළුවන් වේවි. ඒ විදිහට සිත බොහෝම නිවීගෙන යන අතර ඔබට තේරෙවි නීවරණ ධර්ම සියල්ලම යට වුණා කියලා. ඔබට යම් අවස්ථාවකදී වැටහෙවි බොහෝම ප්‍රීතියක් තමන්ගේ සිතේ තියෙනවා. දැන් බොහෝම සතුටක් ජනිත වෙනවා. ඒ වගේම මා විතර්ක කරේ නැතත් මේ දිශාව කෙරෙහි මගේ මෛත්‍රිය පිහිටලා තියෙනවා කියලා ඔබට අත්දැකීමක් ලැබේවි. ඒ දෙසට යොමු කරපු මෛත්‍රී සිත දැන් පිහිටලා තියෙනවා වගේ නොසැලී පිහිටන ස්වභාවයක් ඔබට අත්දකින්න පුළුවන් වේවි. පින්වතුනි මේක මෛත්‍රී චේතෝ විමුක්තියේ ආරම්භක අවස්ථාව. මෛත්‍රී සමාහිත හිත කියලා කියනවා. මේ
ස්වභාවය පදනම් කරගෙන මේ සමාහිත ස්වභාවය පදනම් කරගෙන ධානාංග අඳුරා ගැනීමෙන් ධානාංග දියුණු කර ගැනීමෙන් පින්වතුනි පළවෙනි ධාන දෙවෙනි ධාන ආදී ධානයන්ට පිවිසෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ දේශනාවෙන් ඒ ධාන පැත්තට යොමු වෙන ආකාරය ගැන පැහැදිලි කරන්න මම අපේක්ෂා කරන්නේ නැහැ. හේතුව මේ ස්වභාවයටපත් වීම තුලින්ම ඔබට මෛත්‍රී භාවනාවේ සියලු ආනිසංස ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මේ ස්වභාවය මුල් කරගෙන විදර්ශනාවට යොමු වෙලා මාර්ගඵල ලැබීමේ අවස්ථාවක් තියෙනවා. ධාන ලබන එක හැම කෙනාටම බැරි වෙන්න පුළුවන්. නමුත් මේ ස්වභාවයටපත් වෙන්න බොහෝ දිනෙට පුළුවන් නිසා මම මෛත්‍රී භාවනාව මේ ස්වභාවය දක්වා දියුණු කරන්නේ කොහොමද කියන එක මේ දේශනාවෙන් මා පැහැදිලි කරන්න අපේක්ෂා කළේ. ඉතින් පින්වතුනි සියලු ව්‍යාපාද බැහැර වුණ ඒ සිතට සියලු ව්‍යාපාද සිතුවිලි බැහැර වුණ මෛත්‍රී ඉපදුන ඒ සිතට කියනවා මෛත්‍රී චේතෝ විමුක්තිය කියලා. මේ සමාහිත ස්වභාවය පින්වතුනි මෛත්‍රී චේතෝ විමුක්තියේ මුල්ම අවස්ථාව. ඔය தത്വයට සිත දියුණු කරන්න පුළුවන් නම් ඔබට මෛත්‍රී භාවනාව තුළින් ලැබෙන සියලු ප්‍රතිලාභ අත්කර ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම විශේෂයෙන්ම විදර්ශනාව තුළින් මාර්ගඵල කරා යොමු වෙන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මා හිතනවා ඔබට මේ දේශනාව තුළින් මෛත්‍රී භාවනාව දියුණු කරගන්න ඕන පියවර පිළිබඳ ඉතා සරලව වැටහෙන්නට ඇති. මේ දේශනාව සම්පූර්ණ වෙන්න ඔබට මා තව කරුණක් මේකට එකතු කරන්නම්. ඒ තමයි පින්වතුනි දෛනික වැඩ කටයුතු කරන අතරතුරදී මෛත්‍රී සිතින් කටයුතු කරන්න පුරුදු වෙන්න. මෛත්‍රී භාවනාව දියුණු වෙන්නේ ඒ විදිහට කටයුතු කරොත් තමයි. සිත වික්ෂිප්තව ගත කරලා එක වෙලාවක් තෝරගෙන මෛත්‍රී කරන්න හිතුවට මෛත්‍රිය දියුණු වෙන්නේ නැහැ. දවස පුරාවටම මෛත්‍රී සිතුවිලි ඇති කරගෙන එන්නට ඕන. එතකොට තමයි අර වාඩි වෙලා මෛත්‍රී භාවනාව වඩන අවස්ථාවේ හොඳට සිත මෛත්‍රියට එකඟ වෙන්නේ. ඒ සඳහා පින්වතුනි අපිට උපක්‍රමයක් භාවිතා කරන්න පුළුවන්. අපිට උපකාර වෙච්ච අයට මෛත්‍රී කරනවා කියන චේතනාවෙන් මට උපකාරුණ හැම දෙනාම සුවපත් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කරමින් මෛත්‍රී සිත පතුරවමින් කටයුතු කරන්න. ඒ කිව්වේ බලන්න අපි නිවසේ වැඩ කටයුතු කරනවා නම් නිවසේ තියෙන සෑම ගෘහ භාණ්ඩයක්ම ඊතා කුඩා හැන්දක් පවා අපිට ප්‍රයෝජනවත්. ඒ වගේ පොඩි දෙයක් පවා අපිට ලැබුණේ මුදල් තිබ්බ පමණින්ම නෙවෙයි. ඒවා අපිට ගෙනත් දුන්න කෙනෙක් ඉන්නවා, හදපු කෙනෙක් ඉන්නවා, විකුණපු කෙනෙක් ඉන්නවා. ඒ හැමදෙනාම අපිට උපකාර වෙලා තියෙනවා. ඒ අනුසාරයෙන් බලන්න එතකොට අපිට කොච්චර දෙනෙක් අපේ ජීවිතේට උපකාර වෙලා තියෙනවද? ඔබ දැන් වාඩි වෙලා ධර්මදේශනාව ශ්‍රවණය කරනවා නම් වාඩි වෙලා ඉන්න ඒ පුටුව, ඔබ ගාව තියෙන මේසය, ඔබ මේ ධර්මයේ ශ්‍රවණය කරන යම්කිසි විද්‍යුත් මේ ජංගම දුරකථනයේ හෝ කුමන හෝ උපකරණය, මේ හැමදේමත් ඔබට ඔබ විසින් නිර්මාණය කරගත්තා නෙවෙයි. තව කෙනෙක්ගේ උපකාරයෙන් ලැබුණේ. එහෙමනම් බලන්න පින්වතුනි අපි පාරක ගමන් කරත් ඒ පාර සුද්ධ කරපු කට්ටිය, ඒ පාර නඩත්තු කරන අය, ඒ පාරට තාර දැම්ම අය, මේ හැමදෙනාම අපිට උපකාර වෙලා තියෙනවා. ආන්න ඒ Tamanට උපකාර වුණ අය සිහි කර කර පින්වතුනි දවසේ වැඩ කටයුතු කරන්න නැඹුරුවක් හදාගන්න අඩුම වශයෙන් තෝරගත්ත යම්කිසි කාලයක් තුල පමණක් හෝ Tamanට උපකාර වුණ හැමදෙනාම සුවපත් වෙත්වා කියලා හිතමින් දවසේ කටයුතු සිද්ධ කරගන්න ආන්න ඒක උපකාර වෙනවා පින්වතුනි මෛත්‍රී සමාධිය දියුණු කරගන්න. මෛත්‍රී භාවනාව හොඳින් දියුණු කරගන්න. ඉතින් ඒ සඳහා මේ දේශනාව ඔබට උපකාර වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. මේ දේශනාවට අනුගාමීව තවත් මෛත්‍රී භාවනාවේ ප්‍රායෝගික පැත්ත පැහැදිලි කරමින් දේශනාවක් සිදු කරන්න මා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ද්වේෂයේ ආදීනව සහ මෛත්‍රී ආනිසංස ගැන පැහැදිලි කරමින් තවත් දේශනාවක් මේකට එකතු කරන්න අපේක්ෂා කරනවා. ඒ දේශනාත් ශ්‍රවණය කරත්වා. ඉතින් මේ කෙටි දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබ තුල පුණ්‍ය ශක්තියක් ජනිත වුණා. මේ රැස් කරගත්ත සීල පුණ්‍ය ශක්තිය ඔබගේ ඉෂ්ට දෙවි දේවතාවුන්ට අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම පින්තුණි මේ ශාසනයත් ලෝකයත් ආරක්ෂා කරන සියලුම දෙවිවරුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. අනන්ත සසරේ ඔබ නමින් මිය පරලොව ගිය සියලුම ඥාතීන්ට, පින් කැමැති පින් සොයන සියලු ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.